අන්න ඒ නිසයි මං ඔයාට කැමතියි. අන්න ඒ නිසයි ඇය අපිත් එක්ක කතා කරන්නේ. අන්න ඒ නිසයි ඇය ඔහුත් එක්ක තරහ වුණේ. අපි කොහොමද ඔය අන්න ඒ නිසයි. එහෙම නැත්නම් උක ඒකයි කියන අදහස ගන්නත් පුළුවන්. ඒකයි මම ඔයාට කැමතියි. නැත්නම් අන්න ඒ නිසයි මම ඔයාට කැමතියි. ඔය අදහස ගන්න අපි පාවිච්චි කරනවා that is why. That is why. That is why. That is why. අන්න ඒකයි මම ඔයාට කැමතියි. අන්න ඒකයි නැත්නම් ඒ නිසයි කියන අදහස දෙන්නේ that is why කියන phrase එකෙන්. දැන් වචන තුනෙන්. මම ඔයාට කැමතියි I like you. That's why නැත්නම් that is why I like you. ඒකයි මම ඔයාට කැමතියි. අන්න ඒ නිසයි මම ඔයාට කැමති අදහස ගන්නත් පුළුවන් මේකේ. That is why I like you. That's why I like you. ඒකයි මම ඔයාට කැමතියි. අන්න ඒකයි ඇය ඔහුත් එක්ක තරහ වුණේ. මොන හරි දෙයක් කියලා වා කියනවා මේ. අන්න ඒ නිසයි. අන්න ඒකයි. ඒකයි ඇය ඔහුත් එක්ක තරහ වුණේ. That's why she got angry with him. That is why she got angry with him. ඒකයි ඇය ඔහුත් එක්ක තරහ වුණේ. That's why she got angry with him. ඒකයි ඇය අපිව අමතක කරේ. ඒකයි අන්න ඒ නිසායි ඇය අපිව අමතක කරේ. මොන හරි දෙයක් සිද්ධ වෙලා අන්න ඒ සිද්ධ වෙච්ච හේතුව නිසායි ඇය අපිව අමතක කරේ. That's why she forgot us. That's why she forgot us. අන්න ඒ නිසායි ඇය අපිව අමතක කරේ. අන්න ඒ නිසායි මම ඉංග්‍රීසි ඉගෙන ගන්නේ. කෙනෙක් කියනවා මොන හරි කාරණයක් කියලා ඒ කාරණේ නිසායි අන්න ඒ නිසායි මම ඉංග්‍රීසි ඉගෙන ගන්නේ. එතකොට අන්න ඒ නිසායි නැත්නම් ඒකයි අදහස දෙන්නේ that's why කියන්නේ that සහ is කෙලිකලා that's කරන්න පුළුවන්. That's why මම ඉංග්‍රීසි ඉගෙන ගන්නේ I learn English. That's why I learn English. That's why I learn English. ඒකයි අන්න ඒ නිසායි මම ඉංග්‍රීසි ඉගෙන ගන්නේ. තාමත් ඔයාලට කෙනෙක් එක්ක ෆේස් ටු ෆේස් ඉංග්‍රීසි කතා කරන්න බැරිද? එහෙම කතා කරද්දී වරදිනවද? ප්‍රශ්නයක් අහන්න බැරිද? ප්‍රශ්නයක් අහපුවාම උත්තර දෙන්න බැරිද? ඉතින් මේ වගේ ගැටලු ඔයාලට තියෙනවා වෙන්න පුළුවන් ඉංග්‍රීසි භාෂාව භාවිතා කරද්දී. ඉතින් මේකට හොඳම විසඳුමක් තියෙනවා. අගෝස්තු මාසයේ 16 වෙනිදා මගේ අලුත්ම ඔන්ලයින් ඉංග්‍රීසි පාඨමාලාව පටන් ගන්නවා. මේක මම දේශනයක් දෙන පාඨමාලාවක් නෙමෙයි. මම උගන්වීම් කරන දේවල් ප්‍රායෝගිකව පන්තිය තුලදී කතා බහ කරලා පුහුණු වීම කරන්න පුළුවන්. ඉතින් හොඳ පුහුණුවක් නැත්නම් අපිට කෙනෙක් එක්ක ඉංග්‍රීසි කතා කරන්න බෑ. නිකන් ගුරුවරයෙකුගේ දේශනයක් විතරක් අහගෙන අපේ කට ඉංග්‍රීසි කතා කරන්න හුරු වෙන්නේ නැහැ. ඉතින් එහෙම හුරු වෙන්න නම් අපි ප්‍රායෝගිකව පුහුණු වෙන්න ඕනි. මේ පාඨමාලාව ඇතුළේදී ඔයාලට පුළුවන් පාඨමාලාවට සම්බන්ධ වෙන කට්ටියත් එක්ක වගේම මාත් එක්කත් ඉංග්‍රීසි භාෂාව ලස්සනට කතා කරන්න පුහුණු වීම කරන්න. මෙම අලුත්ම පාඨමාලාව පටන් ගන්නවා අගෝස්තු 16 වෙනිදා. මේක මාස දෙකක් තියෙනවා. සඳුදා, බදාදා, සිකුරාදා යන දවස් තුනේම රෑ 7:30 ඉඳලා 9:30 දක්වා පැවැත්වෙනවා. ඉතින් කිසිම වයස් භේදයකින් තොරව ඕනම කෙනෙකුට වයස අවුරුදු 10 ඉඳලා 80 90 දක්වා ඕනම කෙනෙකුට සම්බන්ධ වෙන්න පුළුවන්. ඕනම ශාස්ත්‍රයක රැකියාවක් කරන කෙනෙක්, ඕනම ශාස්ත්‍රයක අධ්‍යාපනය ලබන කෙනෙක්, ලංකාවේ වගේම විදේශගත වෙලා ඉන්න ඕනම කෙනෙකුට සම්බන්ධ වෙන්නත් පුළුවන්. මේ සම්බන්ධයෙන් ඔයාලට වැඩිදුර විස්තර දැනගන්න අවශ්‍ය නම් මේ ස්ක්‍රීන් එකේ තියෙන මගේ WhatsApp නම්බර් එකට ඔයාගේ නම සඳහන් කරලා මට මැසේජ් එකක් එවන්න. ඊට පස්සේ මම ඔයාලට සියලුම විස්තර දෙනවා. 16 වෙනිදා ඉඳලා ඔයාලට පාඨමාලාවට සම්බන්ධ වෙලා ලස්සනට ඉංග්‍රීසි කතා කරන්න පුහුණු වීම කරන්න පුළුවන්. අනේ ඒ නිසායි මම එයාලත් එක්ක කතා කරන්නේ නැත්තේ. That's why I don't talk with them. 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 අන්න ඒ නිසායි මම එයාලත් එක්ක කතා කරන්නේ නැත්තේ. අන්න ඒ නිසායි මම මහන්සි වෙලා වැඩ කරන්නේ. අන්න ඒ නිසායි මම මහන්සි වෙලා වැඩ කරන්නේ. That's why I work hard. That's why I work hard. අන්න ඒ නිසායි මම මහන්සි වෙලා වැඩ කරන්නේ. That's why I work hard. That's why I work hard. අන්න ඒ නිසායි මම වාට අවවාද කරන්නේ.
මොකරි හේතුවක් නිසා තමයි මම කියන කෙනා ඔයාට අවවාද කරන්නේ. That's why I advise you. That's why I advise you. That's why I advise you. අන්න ඒ නිසායි මම එයාලව විශ්වාස කරන්නේ නැත්තේ. අන්න ඒ නිසායි මම එයාලව විශ්වාස කරන්නේ නැත්තේ. That's why I don't believe them. That's why I don't believe them. අන්න ඒ නිසායි මම එයාලව විශ්වාස කරන්නේ නැත්තේ. That's why I don't believe them. That's why I don't believe them. අන්න ඒ නිසායි මම එයාලව විශ්වාස කරන්නේ නැත්තේ. That's why I don't believe them. අන්න ඒ නිසායි ඇය අපිව ගණන් ගන්නේ නැත්තේ. ඇය අපිව ගණන් ගන්නෑ කියන අදහස දෙන්නේ she doesn't care us. She doesn't care us. අන්න ඒකයි නැත්නම් ඒ නිසායි. That's why she doesn't care us. That's why she doesn't care us. අන්න ඒ නිසායි ඇය අපිව ගණන් ගන්නේ නැත්තේ. මේ වාක්‍ය රටාවන් හරි ලස්සනයි වගේම හරි ප්‍රයෝජනවත්. එතකොට මේ වාක්‍ය රටාව ඉගෙනගෙන තිබුණම ඔයාට ඔය that's why කියන වාක්‍ය රටාව ඉගෙනගෙන තිබුණම එතනින් පස්සේ හරි සරල පොඩි වාක්‍යයක් තමයි හදන්න තියෙන්නේ. වගේන අන්න ඒ නිසායි මම මස් කන්නේ නැත්තේ. කෙනෙක් එක කෙනාගේ choice තියෙනවා. නේද? එක කෙනා කැමති දේවල් අකමැති දේවල් තියෙනවා. කෙනෙක් කියනවා අන්න ඒ නිසායි මම මස් කන්නේ නැත්තේ. මම මස් කන්නේ නැහැ. I don't eat meat. I don't eat meat. එතකොට අන්න ඒ නිසායි that's why I don't eat meat. That's why I don't eat meat. අන්න ඒ නිසායි මම මස් කන්නේ නැත්තේ. අන්න ඒ නිසායි මම ඔහුට ඡන්දෙ දෙන්නේ නැත්තේ. ඡන්දෙ නොදෙන්නත් කෙනෙකුට හේතු තියෙන්න පුළුවන්. එක එක හේතු තියෙන්න පුළුවන්. ඒකත් අර එක එකනා කැමති අකමැති දේවල් තමයි. ඒතර මම ඔහුට ඡන්දෙ දෙන්නේ නැහැ. I don't vote him. I don't vote him. Vote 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 කියන්නේ ඡන්දය දෙනවා. I don't vote him. මම ඔහුට ඡන්දෙ දෙන්නේ නැහැ. අන්න ඒ නිසායි මම ඔහුට ඡන්දෙ දෙන්නේ නැත්තේ. That is why I don't vote him. That's why I don't vote him. අන්න ඒකයි මම බෙහෙත් ටිකක් ගත්තේ. දැන් මම බෙහෙත් ටිකක් ගත්තා. I took some medicine. නැත්නම් I got some medicine. I had some medicine. ඔය කොටස් තුනම කියන්න පුළුවන්. I took some medicine. I got some medicine. I had some medicine. අන්න ඒකයි. That's why I took some medicine. That's why I took some medicine. අන්න ඒකයි මගේ පුතා රට ගියේ. අන්න ඒකයි. That's why my son went abroad. That's why my son went abroad. That's why my son went abroad. That's why. That is why my son went abroad. That's why my son went abroad. අන්න ඒකයි මගේ පුතා පිට රට ගියේ. Okay? අන්න ඒකයි මම එයාලත් එක්ක ගනුදෙනු කරන්නේ නැත්තේ. They are bad people. එයාලා නරක මිනිස්සු. That's why I don't deal with them. That's why I don't deal with them. ඒකයි මම එයාලත් එක්ක ගනුදෙනු කරන්නේ නැත්තේ. That's why I don't deal with them. That's why I don't deal with them. With them එයාලත් එක්ක. අන්න ඒකයි අපි ඔයාලට උදව් කරන්නේ. අන්න ඒකයි අපි ඔයාලට උදව් කරන්නේ. That's why we help you. That's why we help you. අන්න ඒකයි. That's why we help you. That's why we help you. අන්න ඒකයි අපි ඔයාලට උදව් කරන්නේ. That's why we help you. That's why we help you. අන්න ඒකයි අපි ඔයාලට උදව් කරන්නේ. අන්න ඒ නිසායි මම ඔයාට ආදරය කරන්නේ. That's why I love you. That's why I love you. That's why I love you. අන්න ඒ නිසායි මම ඔයාට ඉංග්‍රීසි උගන්වන්නේ. English is very important. මම ඔයාට ඉංග්‍රීසි උගන්වනවා. I teach you English. I teach you English. අන්න ඒ නිසායි මම ඔයාට ඉංග්‍රීසි උගන්වන්නේ. That's why I teach you English.
That's why I teach you English. අන්න ඒ නිසායි මම ඔයාට උදව් ඉංග්‍රීසි උගන්වන්නේ. That's why I teach you English. අන්න ඒ නිසායි මම ඔයාට ඉංග්‍රීසි උගන්වන්නේ. අන්න ඒ නිසායි මම අන්තර්ජාලය භාවිතා කරන්නේ. That's why I use internet. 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 අන්න ඒ නිසායි මම ඔයාට ගරු කරන්නේ. ඒක ඔයා ගොඩක් ගරු කරනවා. ඒකට හේතුව ඔයා කියලා කියනවා. අන්න ඒ නිසායි මම ඔයාට ගරු කරන්නේ. That's why I respect you. That's why I respect you. That's why I respect you. අන්න ඒ නිසායි මම ඔන්ලයින් ක්ලාස් වලට සම්බන්ධ වෙන්නේ කියලා කෙනෙක් කියනවා. එයා ටිකක් දුර ප්‍රදේශයක ඉන්නේ. එතකොට එයාට ෆිසිකල් ක්ලාස් එකට එන්න යන කාලය සහ මුදල් වැඩි. එතකොට එයා කියනවා අන්න ඒ නිසායි මම මේ ඔන්ලයින් ක්ලාස් එකට සම්බන්ධ වෙන්නේ. That's why I join this online class. That's why I join this online class. That's why I join this online class. Right. I think you could understand that's why pattern. That's why praise. Okay, therefore, so practice well. Don't forget to practice well. And if you have any issue while you are practicing, please just get me a call. Then I will definitely help you. Don't worry about your issues. Normally when we speak a second language or when we try to speak a second language, we often get some issues. We often get some problems. So when you get some problems, when you try to speak English, just get me a call. I will definitely help you. So that's enough for the day. Let's meet with another useful video like this. So goodbye.